Welcome to DN Nihon. වෙනදා වගේම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අදත් අපි අරන් ආවා. අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන පුංචි bell icon එක අනිවාර්යෙන් click කරන්න. ඒ වගේම අපේ DN Nihon Facebook page එකත් like කරන්න අමතක කරන්න එපා. අද අපි යන්න හදන්නේ ජපානයේ Shizuoka prefecture එකේ තියෙන ලස්සනම සිත් ඇද ගන්නා සුළු ස්ථානයකට. ඒ තමයි Dogashima cave එක. Shizuoka beach එකත් ගොඩක් ලස්සන තැනක්. ඒක තමයි අපි විශේෂයෙන්ම හිතුවේ මේ තැනට යන්න ඕනේ කියලා. අපි boat tour එකක් තමයි යන්න හදන්නේ. විනාඩි 20කින් මේ boat tour එකෙන් Dogashima Marine cave එකට අපිට යන්න පුළුවන්. අපි ගිහින් බලමු Dogashima Marine cave එක මොන වගේද කොච්චර ලස්සනද කියලා. වීඩියෝ එක බලලා like කරන්න, share කරන්න, ඒ වගේම ඔයගොල්ලෝගේ වටිනා අදහස් comment කරන්නත් අමතක කරන්න එපා.